Hello guys, අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ලේසිම ක්‍රමයට අඩුම අමතෝය පාවිච්චි කරලා රසම රස ජෑම් වර්ග තුනක් හදාගන්න විදිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. How to make mango jam. මුලින්ම හදන්නේ මැංගෝ ජෑම් එක. ඒකට අවශ්‍ය වෙන සුගර් ග්‍රෑම් 300ක් සහ මැංගෝ ගෙඩි දෙකක් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මම කලින්ම බ්ලෙන්ඩ් කරගත්තා. ඊට පස්සේ සුගර් එකයි මැංගෝ පියුර් එකයි පෑන් එකකට දාලා මෙහෙම මද ගින්නේ පිස ගන්න ඕනේ. පදම එනතුව හොඳට හැඳි ගන්න. මේ ගානට thickness වුණාට පස්සේ ජෑම් එක බා ගන්න පුළුවන්. හරි දැන් අපි මැංගෝ ජෑම් එක හදාගෙන ඉවරයි. රසයි සුවඳයි දෙකම තියෙනවා. ඔයාලත් ගෙදර try කරලා බලන්න. How to make strawberry jam. ඊළඟට අපි හදන්න යන්නේ ස්ට්‍රොබෙරි ජෑම් එකක්. ඒකට අවශ්‍ය වෙන ස්ට්‍රොබෙරි ග්‍රෑම් 500යි, සුගර් ග්‍රෑම් 300යි, half lemon ගෙඩි. ස්ට්‍රොබෙරි ටික මේ ආකාරයෙන් කැබලි කරගන්න. දැන් මේකට lemon එකතු කරගන්න. ඊගාවට සීනි ටිකත් එකතු කරගන්න. මික්ස් කරන්න හොඳට. සීනි ටික හොඳට දී වෙනතකොට මික්ස් කරගන්න. ඉන්පසු ලිපේ තියාගෙන මද ගින්නේ මේ ආකාරයෙන් පිස ගන්න. විනාඩි 20ක් පමණ පිස ගන්න ඕනේ. ජෑම් එක හොඳින් හැදි ගන්න නැත්නම් අඩි අල්ලන්න පුළුවන්. අපි දැන් අපේ ස්ට්‍රොබෙරි ජෑම් එක හදාගෙන ඉවරයි. ඔයාලට පේන ඇති මෙන්න මේ වගේ thickness එකක් එනකන් හොඳට කුක් කරගන්න ඕනේ මද ගින්නේ. How to make pineapple jam. මුලින්ම සුගර් ග්‍රෑම් 250යි, බ්ලෙන්ඩ් කරගත් පයිනැපල් ග්‍රෑම් 350යි, කුඩු කරගත් කාමනේට 4යි, හැබලි කරගත් පයිනැපල් ග්‍රෑම් 150යි, ලෙමන් ජූස් මිලිලීටර් 20යි. ඊළඟට බ්ලෙන්ඩ් කරගත් පයිනැපල් ටිකයි සීනි ටිකයි දාලා එකට කලවම් කරන්න ඕන හොඳට. මෙන්න මේ ගානට එනකන් කලවම් කරගන්න. ඊළඟට මත ගින්නේ හොඳට පිස ගන්න. විනාඩි 10ක් පමණ. ජෑම් එක කුක් වෙද්දි ටික වෙලාවකින් මෙන්න මේ පෙන එනවා. මේ ටික හොඳට අයින් කර ගන්න ඕනේ. ඊළඟට පයිනැපල් කැබලි ටික දාගන්න. ඊළඟට කුඩු කරගත් කාමනේට ටික දාගන්න. ඊළඟට ලෙමන් ජූස් ටික දාගන්න. දැන් අපි අපේ ජෑම් එක හදාගෙන ඉවරයි. ඕගොල්ලෝ ගෙදර try කරලා බලන්න.